මේ සරම දාගෙන ගහමුද? සරම ලයින් නේද ඔයි? ඈ? ඉතින් අපිට නෑනේ සරම. හරි අරගෙන සරම දාමු ඉතින් හතර දෙනාම. ඔයාට ඔයා ගත්තද? නෑ දැන් ගන්න යන්නේ. හරි. ළමයි අපි සරම අරගෙන දාමු නේද බොයිස්? කට්ටිය මොකද කියන්නේ? සරම ගමුද කට්ටිය කමෙන්ට් එකක් දාන්න. සරම ලයින් බං. ඒක ලයින්. අර එනේ ඌ සරම ඒවත් එල්ලුනොත් එහෙම පුණ්ඩු පුංචි එළියේ. අවුලක් නෑ. උඹට තමයි අවුල පොඩි සීන් එකේ ඉඳා. හරිද? නැත්තම් අපිට නම් ඒ ලොකු අවුලක් නෑ. උන්ට තියෙන එකම නේ බං. ලොකු අවුලක් නෑ. ළමයි සරම ඇඳගෙන ගහමුද කට්ටිය කමෙන්ට් එකක් දාන්න ෂෙයා පාරක් දාන්න බොයිස්. කට්ටිය ෂෙයා පාරක් දාන්න සරම ගමු සරම ගමු. උඹට ඔය කිට් එක දීලා ඇති. අඩෝ මට මොන මේ කිට් එක කොහෙන් දෙන්නද බං මට බැරි මොන බැරි නෑ. සරම ගෑවිලා සමරේට සමහර වචන පැටලිලා. මේ ළමයි අපි ගමු දේ නම් ඩයමන්ඩ් 3000ක් නම් මදි වෙයි මං හිතන විදියට. අපි ගමු ළමයි මේ ගරීන එකෙන් මචං ඉතින් දන්නවනේ ඉතින් මේ බොයිස් බාලන්සේ ඉන්න ඩිසයිනර්ස්ලා ඩිසයින් කරපු ඉවෙන්ට් එක අපි ගන්න යන්නේ ළමයි. සුපිරි ගරීනා මරු ඈ. ගරීනා මරු. මේකේ මචං සරම චුට්ටක් අවුලක් නෑ ලයින්. මේකේ උඩ කෑල්ල අවුලක් නෑ චුට්ටක් ලයින්. මේ මචං මේ අඩෝ මේ ඉමෝට් එක මචං ෆ්‍රී ෆයර් එකේ ආපු හොඳම ඉමෝට් එක ඈ. අඩෝ ගරීනා ඩිසයිනර්ස්ලාට අප්පුඩියක් දෙන්න කට්ටියම ක්ලැප් එකක් දෙන්න ළමයි. කට්ටිය චැට් එකේ ඉන්න කට්ටිය ක්ලැප් එකක් දෙන්න බොයිස්. ක්ලැප් එකක් දෙන්න අප්පුඩිය අප්පුඩිය. කට්ටිය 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 මචං රවුමක් කරගිලා ක්ලැප් එකක් දෙන්න. රුලි පාටි. ආ බිස්කට් කුඩු බිස්කට් කුඩු. කට්ටිය ඔක්කොමලා ක්ලැප් එකක් දෙන්න ළමයි. දැනට තියෙන මේ හොඳම ඉමෝට් එක තමයි මචං ගරීනා එකෙන් එවලා තියෙන ලස්සනම සුපිරිම ඉමෝට් එක තමයි මචං. මේ සහ මේ ඉවෙන්ට් ඩිසයිනර්ස්ලාට අප්පුඩියක් දෙන්න. ඔක්කොම ක්ලැප් එකක් දෙන්න ගයිස්. කැරකිලා ක්ලැප් එකක් කොල්ලෝ ටික අපි මම හරිද? මේ මම මචං දාන්න ඉමෝට් එක ඔයාලා දාන්න. ආ ආ ආ ආ ආ ආ ආ ආ ආ හරිද? අන්න ඒ අන්න සුපිරි සුපිරි චැට් එකේ සෙට් එක මරු ඈ. චැට් එකේ සෙට් එක මරු ඈ. ගරීන එකේ මචං ඩිසයිනර්ස්ලාට එකෙන්ම රෙස්පෙක්ට් සුපිරි ඉවෙන්ට් කොල්ලන්ට දෙනවට. හරිද? මරු ඈ මරු. එලකිරි වාසි. ඔන්න ළමයි මේ අපි එහෙනම් මචං කරගන්න යන්නේ. අපි බොයිස් කරගන්න යන්නේ එහෙනම් බිස්කට් කුඩු බිස්කට් කුඩු බිස්කට් කුඩු කියලා. තුනයි. මේකෙන් පහක් දාලා අරකින් හතරක් දාමු ඈ. මේකෙන් පහක් දාමු මචං. එකයි. දෙකයි. 24 තුනයි. අපි ගන්න කියලා මචං කරන්නේ. හතරයි. මේ ඩයමන්ඩ් කීයක් ඇයිද මේ ගත්ත කවුරු හරි ඉන්නවද? ඔයාලට කීයක් ගියා ඩයමන්ඩ්? ඔයා මොකද ස්පින් කරන්නේ? අර බණ්ඩල් එක. කිට්ද? ඈ බං. කිට් එකද? කිට් එක කිට් එක. ඒකේ සරම් පොඩ්ඩක් අන්දන්න කියලා බැරිද? බලන්න ඉන්න කොල්ලෝ ගල සෙට් එක ලයික් එක ලයික් එකක් දාමු මචං. කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාමු බොයිස්. සදේ වානන් සුපිරි. අඩේ ආදරේ බං දේශාන් පැංචෝ. ආදරේ පැංචෝ. කේසි ඔයාලට වීඩියෝ එකක් දාන්න බලන්න. ඩයමන්ඩ් බං හොඳට ඩයමන්ඩ් හොඳට කන ඉවෙන්ට් එකක් දුන්නත් කමක් නෑ ගරීනා. හොඳ සුපිරි කිට් එකක් නම් බං. ඩයමන්ඩ් බං ඩයමන්ඩ් 5000 ගියත් කමක් නෑ සුපිරි පරිපූර්ණ කිට් එකක් නම් ඈ. උඹලා මොකද කියන්නේ ළමයි? ඉමෝට් එක කැත බලපන්. අඩෝ සිරාවටම බං ඩිසයිනර්ස්ලා ලාබාල ඩිසයිනර්ස්ලා ටිකක් ඉන්නවා. ලංකාවේ එකට දුන්නා නම් ඔයිට වඩා හොඳ රාවනවා. සිරාවටම බං අර පෙර පාසල් උන්ට දුන්නා නම් බාදිවා. කෝල් එක. අර මේක අර UMP එක අර නෝමල් නිකන් මචං අර පොඩක් අඩෝ ඉස්සර ඉවෙන්ට් බලපන්කෝ බං කොච්චර ලුක්ද කියලා බං. අපෝ ඉමෝට් එක ආවේ බං. ඉමෝට් එක ආවේ කියලා. ක්ලැප් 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 එකක් දෙන්න ඩිසයිනර්ස්ලාට ක්ලැප් එකක් දෙන්න කොල්ලෝ ටික. ආ ඕ ඕ ඕ ඕ ඕ කට්ටිය කෝ ගැම්මට ගැම්මට ක්ලැප් එකක් දෙන්න ඩිසයිනර්ස්ලාට. සුපිරි ඈ. සුපිරි සුපිරි මචං ඩිසයිනර්ස්ලාට දෙන්න බලන්න ක්ලැප් එකක් මචං ලස්සන ක්ලැප් එකක් දෙන්න. බිස්කට් කුඩු වෙන්න කට්ටිය අපේ කොල්ලෝ ටික අන්න හරි. ගරීනා එකේ මේ ඩිසයිනර්ස්ලාට මචං සිංහල පුළුවන් වෙලා මගේ ලයිව් එක බැලුවා. ආ නෑ ඕනේ නෑ, මුට්ටි ඉන්නවනේ බං. මුට්ටි ටික දාපුවම හරි මුට්ටි. අපේ ලංකාවේ ඉන්නවනේ මුට්ටි දෙක තුනක් ඉන්නවා. ඒ මුට්ටි දෙක තුන දැකලා ඉවරලා මචං මේක ක්ලිප් කරලා සමහරක් එකට දායි. මේ ඩිසයිනර්ස්ලාට මචං හොඳ කියනවා කියලා හරිද? එච්චරට මුට්ටි ටිකක් ඉන්නවා මචං අපේ ලංකාවේ. උන්ටත් දීපන් ක්ලැප් එකක් අපේ කොල්ලෝනේ, උන්ටත් දීපන්. දැන් මේ මුට්ටියක් දෙකක් අඳුරගෙන තියෙන්නේ. මේ පොඩ්ඩක් මේ ඔය කොල්ලෝ කෙල්ලන්ගේ මචං වී මැච් ගැහුවේ හරියටම කොයි මුට්ටියද කියලා මේ චුට්ටක් දැන් ලීක් වෙලා තියෙන්නේ. මේ හයිලයිට් වෙලා. ඒක චුට්ටක් කොහොම ඉඳපන් පොඩ්ඩක් මේ හරියටම කන්ෆර්ම් වෙනකන් මුට්ටියට දෙන්නම් ෂොට් එක. හරිද? මගේ විතරක් නෙමෙයි බං, කී දෙනෙක් ගියද කියපන්කෝ. ඔව්. ඒ කී දෙනෙක් ගියද? මගේ නම් කමක් නෑ ඉතින් මට නම් ඕක වැඩක් නෑ, තිබ්බත් එකයි නැතත් එකයි බං. හරිද? මේ අපි කරකවමු බොක්ක. අපි කරකමු ගැම්මට. ඒ අන්තිමේටම බලපන් වැටෙන නම. ඈ නෑ අර වීඩියෝ එක. දැක්කද? RIP. බල්ල මේ ආ. ඔව් තමයි අපි ටොප් අප් එකක් ගමු කෑලි ඕනේ. RIP T T ගාලා වැටෙනවා. මේ ඩයමන්ඩ් කීයක්ද ගහන්න ඕනේ කමෙන්ට් එකක් දාන්න බොයිස්. ඔයා කියලා තමයි අනිත් අය කියන්නේ. ඔව් මම කරනවා නම් මචං සුද්දා මම කරා නම් ඉතින් මගේ වී බැජ් එක කියන්න විදියක් නෑ නේ බං. වී බැජ් එක යවලා දැක්කමයි. අනේ බං. හරිද? මේ ඩයමන්ඩ් කීයක්ද ගහන්නේ බොයිස්? ඩයමන්ඩ් කීයක්ද ගහන්නේ කට්ටිය කමෙන්ට් එකක් දාන්න. උඹලා ලයිව් බලන්න එදා ඉඳලා SLMR එකේ ඉන්න කාලේ ඉඳලා අඩෝ ගේමින් ස්පැරෝ ආදරෙයි අඩෝ 50th anniversary ආදරෙයි සුද්දා ආදරෙයි. මේ ඩයමන්ඩ් අපි ඈ බං? මට කවුරු චැලෙන්ජ් කරනවද 50 anniversary? YouTube බං YouTube. මේ තප්පරයක් දෙන්න ළමයි අපි ටොප් අප් එකක් ගහමු සුටුස් ගාලා ඩයමන්ඩ් කීයක්ද ගහන්න ඕනේ කට්ටිය? චැට් එකක් දාන්න බං කමෙන්ට් එකක් දාන්න. ඩයමන්ඩ් කීයක්ද ගහන්න ඕනේ? ඩයමන්ඩ් ඉතින් ටොප් අප් කරනවා නම් කොහෙද තැන? කට්ටිය දෙන්න බලන්න බිස්කට් කුඩු වෙන්න කමෙන්ට් එක. ළමයි අපේ කොල්ලෝ ටික ගැම්මක් අල්ලමු. ඩයමන්ඩ් කීයක්ද ඕනේ? ඩයමන්ඩ් කීයක්ද ඕනේ? ඩයමන්ඩ් කීයක්ද? ඩයමන්ඩ් 1000ද 2000ද 3000ද 5000ද 10000ද 20000ද 50000ද කමෙන්ට් එකක් දාන්න. උඹේ වී බැජ් එක ගියේ මොනවා වෙලාද? මගේ වී බැජ් එක ගියේ බං මට ඇකවුන්ට් දෙකක් තිබ්බා. මගේ ළඟ ඇකවුන්ට් දෙකක් තිබ්බා. මගේ කලින් නැති වෙච්ච ඇකවුන්ට් එකයි අලුතෙන් වී බැජ් හම්බෙච්ච ඇකවුන්ට් එකයි. ඉතින් කලින් තියෙන ඇකවුන්ට් එක වැඩක් නැති හින්දා මං ලයිව් එකේම කිව්වා මං ඒක දෙනවා මුදලකට, නැත්තම් නිකන් දෙන්න බෑනේ බං. මුදලකට දෙනවා කියලා. ඒක ලංකාවේ හිටපු මුට්ටියක් මචං රෙකෝඩ් කරලා ඉවර වෙලා උන්ට මේ ඒක ට්‍රාන්ස්ලේට් කරලත් උන්ට කියලා. හරිද? ඒක තමයි හේතුව. හරි ළමයි අපි කීයක්ද බිස්කට් කුඩු වෙන්න මචං අපි කීයක් ඩයමන්ඩ් 10000ක් ගහමු. ගිනි ගින්දර වෙන්න ඩයමන්ඩ් 10000ක් ගහමු බොයිස්. ඔන්න මචං. ඔන්න බොයිස්. අයිඩි එක දුන්නා නම දුන්නා. ඩයමන්ඩ් 10000 සිලෙක්ට් කරා මචං. ඩයමන්ඩ් 10000 සිලෙක්ට් කරා. QR option ගියා. මං ආසම ඔප්ෂන් එක මචං QR option. හරිම ලේසි හරිම පහසුයි මචං. හරිම ලේසි හරිම පහසුයි බොයිස්. මං ආසම ඔප්ෂන් එක. මොකද බං මේ QR එක මෙතනින් ස්කෑන් කරලා මචං මේ බැංක් ඇප් එකට ගිහලා QR එක ස්කෑන් කරලා මචං කන්ෆර්ම් කරන්න විතරයි තියෙන්නේ. හරිම ලේසි ඈ. හරිම ලේසි කියන්නේ මං ආසම ඔප්ෂන් එක මචං. හරිද? මං ආසම ඔප්ෂන් එක මචං. ඔන්න බොයිස් QR එක හරි ටික් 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 හරි ස්කෑන් වුණා නේද? සල්ලි කැපුණාද? හරි. ළමයි ඔන්න QR එක මචං ස්කෑන් කරලා සල්ලි කැපිච්ච ක්ෂණික වෙන්න. මෙන්න මචං සල්ලි කැපිච්ච ක්ෂණික මේ. කොහොමද අම්මට සිරි කොහමද ගැම්ම ළමයි? කොහමද ගැම්ම බොයිස්? ඔයාලට ඕනනම් හිස්ටරි එකට ගියොත් මචං ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මචං මෙතන සල්ලි කැපිලා තියෙනවා. හරිද? සල්ලි කැපිලා තියෙනවා සුරු බුරුස් කාලා සුරු බුරුස් කාලා මචං ඔන්න ටොප් අප් එක ඇවිල්ලා තියෙනවා ළමයි. ආ ඉතින් QR එක ස්කෑන් කරපු සනික QR scan කරපු සනික මචං හරිම ලේසි හරිම පහසුයි. හරිම ලේසි හරිම පහසුයි. හරිද? මචං බලපන් ඩයමන්ඩ් 10000ක් ටොප් අප් කරන්න කොච්චර වෙලාද ගියේ කියලා. හරිද? කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න මචං. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න බොයිස්. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න. කට්ටිය ඔක්කොම කමෙන්ට් එකක් දාන්න ගයිස්.. කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාන්න ගොයිස්. කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාන්න. තප්පරයක් දෙන්න. කට්ටිය ඔක්කොම ෂෙයා පාරක් දාන්න ගයිස්. බලාගෙන ඉන්න කොල්ල කල්ල සෙට් එකම ෂෙයා පාරක් දාන්න. අපි ඉවෙන්ට් එක කරකමු නේද? කට්ටිය මොකද කියන්නේ, ඉතුරු ටිකත් ගමු නේද? ගලලා නැද්ද බං? හරි ළමයි, අපි සුටුස් පුටුස් සුටු පුටුස් ගාලා මචං අපි ගැම්මට බොයිස් අපි එනම් මේ ඉවෙන්ට් එක ගන්න යන්නේ. මං උඹේ ලයිව් බලන්නේ සෙල්මා ඩාර්ක් ගෝස් ඉන්න කාලේ ඉඳන් උඹ ආච ආචි අඩෝ ආචවයි ආචිවයි මතකයි බං. ආචරය හොඳට මතකයි. ඌ බං මේ මට මාස දෙක තුනක් ලොකු සපෝට් එකක් දුන්නා මචං, ඔය කනෙක්ෂන් බිල් එහෙම ගෙවන්න. ඉස්සර මචං මේ ඔය ගිල්ඩ් එකේ ඉඳලා ලයිව් දානවට කරනවට ලයිව් එකේ මේ ගිල්ඩ් එකේ හිටපු කොල්ලෝ මචං කනෙක්ෂන් ගෙවන්න කරන්න පට්ට සපෝට් එකක් දුන්නේ ඈ. ඒව අමතක වෙනවද බං? පිස්සුද බං? ඒව හොඳට මතකයි. බොයිස් අපි එන ස්පින් කරමු ඈ. අප්පට ආයි ඉමෝට් එක ආවා බං. ඉමෝට් එක මචං. අඩෝ එකයි ස්පින් එකයි ඈ බං. අඩෝ මචං මේ වාසිය එක 10 කෑලි එන්නේ මචං. 10 කෑලි එන්නේ කෙලින්ම. අපි බලාගෙන ඉන්න කොල්ල කල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. 1 2 3 4 5. බලාගෙන ඉන්න කොල්ල කල සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු මචං, කට්ටිය ෂෙයා පාරක් දාමු ගයිස් ආ. ගරීනා අපිට මේ UMP හරි මචං ආපු නැති බණ්ඩල් එක බණ්ඩල් එකක් ආවන වාසී බං. හරි හරි බෝල් එක තියෙන එකක්ම නේ බං ආයේ. 200යි 400යි 400 550යි 650 670 ඕනේ බං කෑලි. කෑලි 670 ඕනේ සුද්ද. බලාගෙන කොල්ල කොල්ල සෙට් එක මචං ගැම්මන් ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. මතකද මාව? සත්‍රු අඩෝ YouTube එකේ හොයන්න බෑනේ සුද්දා ඉතින්. ඉස්සර ඉඳන්ම මට සෙට් වෙන එකම ලයිව් එක කියලා දානවා ආදරේ බං. උඹ ආපු මුල මතක. මුල ඉඳන් ලයිව් බලන කමෙන්ට් නොදාන බොක්කේ සෙට් එකක් ඉන්නවා මං වගේ. අඩෝ ආදරේ බං අශිරු සුද්දා මොකද වෙන්නේ බොක්ක? එලකිරි. බලයින කොල්ල කල සෙට් එක ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. මේ එක බණ්ඩල් එකක් ආවා නම් එක බණ්ඩල් එකක් ආවා නම් වාසි බං. මොකක් හරි මේ ආපු නැති එකෙන් එකක් ආවා නම් මරුවා. ඔයාගේ ලයිව් එක පට්ට ක්වොලිටි අඩෝ ආදරේ බං. ගේම් කනවා ඇත්ත බං. හරි හරි සරමම ආවා සරමම ආවා. අනිත් ඒවා නම් නොගත්තත් කමක් නෑ බං. 200 400 500 550යි. අඩෝ හරියටම ගානට බං ටෝකන් වලට ආවේ බං. හරියටම ටෝකන් වලට ආවේ. මේ ඒ මේ අරකේ උඩ කෑල්ල ලස්සනයි මං හිතන්නේ. පැන්තර් කිට් එකේද? ආ තව 80ක් ඕනේ. මේ වෝල් එක ගන්නවද බං? රෙදි වැලක් බං. ඊයා. කට්ටිය කමෙන්ට් එකක් දාන්න මේක ගන්නවද මොකද කරන්නේ? සඳු බ්‍රෝ යුරෝ වලින් ටොප් අප් කරන්න පුළුවන්ද? විදියට ඔප්ෂන් එකක් හදලා ගේන්නකෝ. අනේ සුද්ද තරු ඔයාලට එහෙම රට ඉඳන් ටොප් අප් කරන්න ඕන කට්ටිය Facebook page එකට ටොප් මේ දාලා ටොප් අප් කරගන්න පුළුවන් බං. Facebook page එකට මැසේජ් එක ගන්න කියලාද කට්ටිය කියන්නේ? සඳුවා දැන් V badge තියෙ නේද? නෑ බං V badge එක නෑ බං. කොහෙද V badge? අවුරුදු 5ක් වෙන්නත් ආවා එක කමෙන්ට් එකක්වත් කියවලා නෑ. අඩේ යසා කියවනවා අඩෝ එහෙමනම් වෙන්න විදියක් නන් නෑ හොඳේ. මේ තව කෑලි ටිකක් ඕනේ ඒකත් අරගෙන දාමු ළමයි අයියා. අපරාධي සේල් කරේ අපි. හරි ළමයි ඔන්න ඒකත් අරගෙන දැම්මා. හරි අපි කිට් එකක් අන්දමුද එහෙනම්? මොකක්ද අන්දන්නේ? අලුත් කිට් එක මේක ෆුල් බන්ඩල් එකක්ද නෑනේ? නෑ නෑ නෑ. ෆුල් බන්ඩල්. අඩෝ ඒකත් ලයින් බං. ඒක ලයින් නේ බං උඩ කෑල්ල. ඈ බං. බය රත්තරන් මිතුර. අඩෝ ඒ සරම ලයින් බං. ඔයි. එපා මං දැන් කොහොමත් ඕකට මං හිත හදාගත්තේ හදාන ඉවරයි ගන්න නෑ කියලා. හෙට ගන්න AOG එක M4 නෑ ගන්න ඕන.